Pratamenma pirisa Askiri Viharayata gos Askiri Parshave Mahanayaka Athipujya Warakagoda Sri Gnanarathna Himayan bæhadaka siya adahas pala karamin ida adalawa sakas kala sandeshaya bahara denu labuwa. Innan turu Mallathu Mahavihareta pemini pirisa Mallathu Parshave Anunayaka Athipujya Niyangoda Vijithsiri Himayan bæhadaka siya sandeshaya bahara dimata katiyutu kala. Mema sandeshaye vistharathmaka karunu sadahan karala thibena. Nam api Askiri Mahanayaka Swaminawasayata hamuna ude unwanse kiwa karga sangha sabha deka adawala meken mona hari Manuari ya pada mediatina. In anaturuwa samage janabala vege mahajana niyojitayin saha vruttiya samithi madhya hamuwe adahas pala kala. Me aanduwa balayata patthune rajya deepala araksha karanawa kiyala rate sampath. Namuth ada minissunta labilla thiyena aanduwak nemei deepala welada sabhagawak. Aapudaya indala ape watina deepala wikunu yanawa. Ithin Athipujya Mahanayaka swamin wahanseta api karunu idirupath kiruwama unwahansege prathichare ude මේ බලාගාරය විකිණීම භයානකයි කියලා. උන්වහන්සේ අපිට කිව්වා අස්කිරි මල්වතු සංඝ සභාව දෙකම රැස් වෙලා මේ සම්බන්ධයෙන් ප්‍රකාශනයක් නිකුත් කරනවා කියලා උන්වහන්සේ දැනුම් දුන්නා. කෙරවල පිටිය මෙගොඩ 300 බලාගාරයේ 140ක් කියලා කියන්නේ ස්ථීරවම ඩොලර් මිලියන 250කට වඩා ගොඩාක් වටින තාමත්ම වටින සම්පතක්. LNG සපයන නල පද්ධතිය හදන්නත් විවෘත ජාත්‍යන්තර ටෙන්ඩර් කැඳෙව්වා. මේ ෆෝට්‍රස් එනර්ජි කියන ඇමරිකානු සමාගම මුලින් ටෙන්ඩරයට අයදුම්පත් ගත්තා. හැබැයි ඔවුන් ටෙන්ඩරයට ඉදිරිපත් වුණේ නැහැ. ඉන්පස්සේ ඉතාම වංචනික විදියට දූෂිත විදියට ඇමරිකන් පුරවැසියොත් එක්ක එකතු වෙලා අද වෙනකොට ඔවුන් කටයුතු කරලා තියෙන හොර රහසේ මේ ලංකාවට සදාකාලිකවම සියලුම බලාගාරවලට ඒ වගේම ගෘහස්ථ භාවිතයට කර්මාන්ත සඳහා LNG සැපයීම සඳහා වන ඒකාධිකාරය ඇති කර ගැනීමට වර්තමාන රජය රටේ දේපල ආරක්ෂා කරනවා කියලා ජනතාව රවට්ටලා එදා අයියා 2015ට ඉස්සල්ලා කොළඹ වටිනාම ස්ථානයක් වන ශැංග්‍රිලා හෝටලෙට ලබා දුන්නා හමුදා මූලස්ථානයේ අක්කර 10ක්. එතකොට අයියා එහෙම ලබා දෙනකොට මේ රටේ ජනතාවට මල්ලි මොකද්ද කිව්වේ? අපි මේ සියලු දේවල් ආපහු ආණ්ඩුවට රටට ගන්නවා කියලා කිව්වා. ආරක්ෂා කරනවා කිව්වා කියලා. අද මොකද්ද කරන්නේ? අද අපි පැහැදිලිවම කියන්න ඕනි විශාල අනතුරක් තියෙනවා රටට. විශේෂයෙන්ම බලශක්තිය මේ වෙනකම්ම පෞද්ගලික කරගෙන ලක්ුණේ නැහැ. ඒක රට තුල තිබුණේ. ඉතින් ඒක විකුණුවාම අනාගතයේ විශාල ප්‍රශ්නයක් අපේ රටට ඇති වෙනවා. විශේෂයෙන්ම ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ සෞභාග්‍ය දැක්මේ තියෙනවා දස්වැදෑරුම් ප්‍රතිපත්තිය. දෙවෙනි අංකයේ හැටියට තියෙන්නේ රාජ්‍ය ව්‍යවසායන් පෞද්ගලික අංශයට දෙන්නේ නැහැ. රටට අහිතකර ගිවිසුම් අස්සම් කරන්නේ නැහැයි කියලා තමයි එතුමා 69 ලක්ෂයේ ඡන්ද ලබා ගත්තේ. එහෙමනම් ඒ ජනමතයට විරුද්ධව ක්‍රියා කරන ආකාරයක් පේනවා. මේක ඉතාම බරපතල දෙයක්. ඒ වගේම රටේ තියෙන ජාතික ආරක්ෂාවටත් ඉතාම බරපතල කාරණාවක් හැටියට අද මතුවලා තිබෙනවා. මේ බලාගාරයෙන් මෙතන නතර වෙන්නේ නැහැ. මේ රටේ සියලුම දේවල් මේ සහෝදරයෝ සහ පුත්‍රයෝ කියන සමාගම් විසින් මේ රටේ කුණු කොල්ලෙට විකුණලා අනාගතේ අපේ රටේ ඒ රටවලට උකස් වෙන්න ඇරලා අපේ රටෙන් ඒක තම තමන්ගේ රටවල වලට තමන්ගේ පදිංචිය තියෙන ඒ රටවල වලටයි මේ රටේ ඉපදිච්ච අහිංසක අම්මගේ තාත්තගේ දරුවට මේ රට එක එක රටවල කොලොනි බවට පත් වෙච්චි එක එක රටවලට වහල්ුම් බවට පත් වෙච්චි එක එක රටවල
kuli karim bawa tepatin, rataka purwesi bawa tepatin. Mereka bikin ini, raja paksa raja, janata pita asimi tebadu batona, dusi te komis gatu, naya gewanda gatu, miliana desi e panahak. Nah mereka desa drohi gano denua, widuli bale ameti tu makiwa, mita das tu nakada ina mahat dia tawi lakiwa, aur dak wena kan janata widuli bila gewalane, amar ingin api hilang ke tapi de piwara gande wena. Me sama agama Labana urudde Juli maas indala kriyatmaka wenakota nayata viduli ape janathawata pawichchi karanna hambu wenne ne viduli ekake ek mila thirne karanne first e samagama dinapata aluth video saha pravruthi naramimata ihada button ekak click kara Siyatha TV subscribe karanna video gana mulinma danaganna mema sinuwa click karanna.